රුපියල් 3000ට පොඩ්ඩක්වත් පාඩු නැති හොඳම ෆුඩ් රේන්ජ් එකක් තියෙන අන්ලිමිටඩ් ඩිනර් බුෆේ එකක් ගැන තමයි මේ කියන්න යන්නේ. මේකේ kottu, fried rice, pasta, noodles ඒ විතර නෙමෙයි බයිට් අයිටම්ස්, ඩෙසර්ට්ස් අයිටම් එහෙමත් හොඳට තියෙනවා. ඒක නිසා මේ බුෆේ එක නම් මිස් කරගන්න හිතන්නවත් එපා. දැන් මම මේ වීඩියෝ එක සේව් කරලා ඔයගොල්ලන්ගේ යාළුවන්වත් ටැග් කරගෙන යන්න. අද අපි ඇවිල්ලා ඉන්නේ හෝමාගම ග්‍රෑන්ඩ් බෙත්මුල් රෙස්ටොරන්ට් එකට. මෙතන තමයි අන්ලිමිටඩ් ඩිනර් බුෆේ එක තියෙන්නේ. රුපියල් 3000කට මේ කාලේ ඇති වෙන්න කන්න දෙනවා කියන්නේ ඉතින් මරු වැඩක් තමයි. මුලින්ම අපි පම්කින් සුප් එකෙන් වැඩේ ස්ටාර්ට් කරා. තව මෙතන සිලෙක්ට් කරගන්න බ්‍රෙඩ් ජාති කීපයකුත් තිබ්බා. සැලඩ්ස් වලට fresh tomato, cucumber, onion salad, coleslaw salad වගේ සැලඩ් ජාති ටිකකුත් තියෙනවා. ඊට අමතරව චිකන් සොසේජ්, තව රස පාටට ග්‍රිල් කරපු ෆිෂ් එකක් එහෙමත් තියෙනවා. අපි ඒක උඩින් මස්ටඩ් සෝස් එකක් එහෙම දාගත්තා. මේක නම් පංකාදු පහයි. මේන්ස් වලට basmati egg fried rice, vegetable fried noodles ඒ විතරක් නෙමෙයි. චිකන් කොත්තු, ස්පයිසි ක්‍රීමි පස්තා එකක්, බයිට්ස් වලට ඩෙවිල් චිකන්, සුපිරිම බ්ලැක් පෝක් කරි එකක්, හොට් බටර් මෂ්රූම් එකක්, boiled vegetables, spicy fried potato එහෙමත් තියෙනවා. මේ බුෆේ එකේ ඩෙසර්ට්ස් වලට මරු අයිටම්ස් ටිකක් තියෙනවා. Blueberry gateau cake, baked cheese cake, jelly custard, mini brownies, caramel puddings, fruit cuts එහෙමත් ඉතින් තියෙනවා. ඉතින් මේවා නම් සතින් සති වෙනස් වෙනවා. දැන් තමයි ඔන්න වැදගත්ම විස්තර ටික කියන්න යන්නේ. ඒක නිසා හොඳට මේ ඩීටේල්ස් ටික අහගන්න. හෝමාගම ග්‍රෑන්ඩ් බෙත් මිල් එකේ මේ ඩිනර් බුෆේ එක තියෙන්නේ හැම සිකුරාදා දවසකම රෑ 4ට. ඒ වගේම තමයි ඔයගොල්ලෝ එන්න කලින් මේ නම්බර්ස් වලට කතා කරලා අනිවාර්යෙන්ම රිසර්වේෂන් එකක් දාගන්න ඕනේ. සීට්ස් නම් සීමිත ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඒක නිසා දැන්ම කෝල් එකක් දාන්න. තව ඔයගොල්ලන්ට කැමති නම් කොක්ටේල් එකක් වුණත් මේ බාර් එකේ මල්ලිට කියලා හදාගන්න පුළුවන්. හැබැයි ඉතින් ඒවට වෙන වෙනම ගෙවන්න වෙනවා. හොඳේ. තව අපිට ආරංචි වුණා මෙයාලා ළඟදිම අඩු ගානට හයි ටී ප්ලැටර් එකකුත් ඉන්ට්‍රොඩියුස් කරනවා කියලා. ඒක නිසා ඔයගොල්ලෝ ග්‍රෑන්ඩ් බෙත් මිල් සෝෂල් මීඩියා ටික ෆලෝ කරලා අප්ඩේට් එකේ ඉන්න. ඇත්තටම ඉතින් ග්‍රෑන්ඩ් බෙත් මිල් එකෙන් කොළඹ තියෙන ලොකු ලොකු හොටෙල් වල බුෆේ වලට යන්න බැරි අයට අතේ තියෙන ගානට මේ වගේ අන්ලිමිටඩ් බුෆේ එකක් ඇරේන්ජ් කරපු එක නම් ගොඩාක් වටිනවා. එහෙනම් තවත් මේ වගේ සුපිරිම බුෆේ එකක් ගැන විස්තර අරගෙන ළඟදීම අපි එන්නම්. ජය වේවා.